हमने समाहर में माउस भी लगे अंदर मैरिज किया है समाहर लाके एक बोला था बेनो एक बोला घी लेते हमारे बेटा उपनिश्चय බඩගිනි පුද්ගලයෙකුට බත්මුලක් දීලා බඩගින්න නිවන්න උපකාර වෙනවා වගේ වැඩක් තියෙනවා. නමුත් එතන ඒ දැත්තෙන් යාන්ම ගෙවල ඉවර කරන්න ඕනේ ශක්තිය ගෙවල ඉවර වෙනකම් අපි දුන්න පින් එයාට ලැබෙන්නේ නැහැ. එතකොට එයා ඒ කර්ම ශක්තිය ගෙවල ගෙවල ඉවර වුණ දවසක අපේ අපි දුන්න පින් බැලන්ස් එක කරලා හොඳ වෙනක ඉපදෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා අපිට අර මතු භවයක් සකස් කරන්න හදනවා මිසක් දැන් සකස් වෙච්ච බව වෙනස් කරන්න අමාරුයි. දකින්න පුළුවන්කම තියෙනවා අභිඥා ලැබුවොත් යම් යම් නම් ශක්තිය ලැබුවොත් ඥාන ලැබුවොත් හැබැයි හීනෙන් හරි මේ සාමාන්‍ය පුතක් යන පුද්ගලයන්ට විවිධ ආකාරයෙන් දකින්න පුළුවන් හීනෙන් දවල් දකින්න මේ දැන් සමහර විට මානසිකාර වෙන්න පුළුවන් ඒවා මානසිකාර දැන් තමන්ගේ හිතේ දැඩිව ඒම පුද්ගලයෙක් මැරුණා නම් ඒ පුද්ගලයාගේ මානසිකාරයක් තියෙනවනම් අපි අර මතය නිසා ඒ මත මානසිකාරය නිසා මතක් වෙනවා ඒක තමයි මාන මතය මේක නිසා අපිට ඒ පුද්ගලයාව සමාජයේ දවල්ු දකින්න පුළුවන්කම තියෙනවා ඒක මායාවක් ඒක මානසිකාරය මානසික විකාරයක් එහෙම පේනවා හුඟක් සමහර අය ඉන්නවා එහෙම කියන්නේ දැන් අපි මේ මොකද්ද කරන්නේ මේ මොනවද කරන්නේ ඔය මේ දීලා මේ අර වියාත්මට යන්නේ මොහොනේ අන්න මොහොනේ කිරීමත් මානසිකාරය ඒ මනස ඇත්තේ යම් කිසි මත් කිරීමක් කරනවා ඒ පුද්ගලයා මොකද කරන්නේ අර පුද්ගලයාගේ මනස මත් කරනවා ඊට පස්සේ ඒ පුද්ගලයා කියන අනට අනුව යන්නේ හැබැයි මේක පුප්පේඤ්ඤාසංස ඥානෙ නෙමෙයි මේක අර මත් කිරීම. එහෙම නැත්නම් මෝහණේ කිරීම. මෝහණේ කිරීම ඈ? මෝහණේ කිරීම කියන්නේ මෝහණේ කියන එක මත් කිරීම. මත කියන්නේ මෝඩකම තමයි. ඒ කියන්නේ ඒ බුද්ධයාගේ දැන් කියන ශක්තිය සම්පූර්ණයෙන්ම ගත්තා. අරගෙන ඒ බුද්ධයාගේ ශක්තිය අසංය කළා. අරයාගේ ශක්තියෙන් යාම දැන් එයාගේ මනස දෙිනවා. හැබැයි දැන් මිනිහෙක් හැටියට මෝහණය කළාම ආපහු යන්න පුළුවන්. मुखद नाम කොහොමද හිටියේ මේ වගේ මොනවද කළේ රස්සා ඔක්කොම කියන්නේ ඔය ගානක් නුලන්නේ බව ඕනි ගානක් යන්න පුළුවන් 90 තරම උඩරිම සාමාන්‍ය සාමාන්‍ය මේ කියන විදිහට කුබ්බෙන්වා සංඥානේ බලන්න පුළුවන් කල්ප අනු ගන්නේ බව ගති අනු නේද නෑ ඒක අවශ්‍ය නැහැ ඥාතිින් කිව්වහම නම කිව්වත් අපි ඒක වැරදගැනීමක් වෙන්න ඉඩ තියෙනවා ඒක නිසා නම කිව්වත් කමන්නේ නොකිව්වත් කමන්නේ ඉතින් විශේෂයෙන්ම අපි කණිකුට ඥාන දාන ණය දෙන්න ඕන නම් මේ පින් දෙන්න ඕන නම් එහෙම නම කිව්වට කමන්නේ නැහැ නමුත් එතෙන්දි වෙන්නේ දැන් එක්කෙනෙකුගේ නම නොකිය තව එක්කෙනෙකුගේ නම කියන්න නැතුව ඉන්නවා මොකද වෙන්නේ අනිත් නෑදෑයෝ තරහ වෙනවා තමන්ගේ අම්මලා තාත්තලා මේ එක්කෙනා තව කොච්චර ඉන්නවා ඉතින් ඒක නිසා කාටවත් ණය දිනවන ණය දෙන්න ඕන ඉන්නවා කියන්නේ නැහැ දෙන්නේ. දරදෙනවා විමාකට.
හැම කෙනෙකුටම පින් ගන්න බැරි වුණාට පින් දෙන්න පුළුවන්. හැම කෙනෙකුටම පින් දෙන්න පුළුවන්. දැන් මේ පින් දෙන එකේ පරමාර්ථ දෙකක් තියෙනවා. පළවෙනි පරමාර්ථය අද අත්හැරලා. පළවෙනි පරමාර්ථය මොකද්ද? අපි ගන්න දෙනුවක් තියෙනවා. අපි ණයට ගත්ත දෙයක් තියෙනවා. ණය ගෙවන්න ඕන. අපි පින් කළා පින් දෙන්න ඕන. අපි ණය ගෙවන්න ඕන. අපි ණය ගෙවෙන්නේ නැත්නම් අපි නිදාස් වෙන්නේ නැහැ. ඊට පස්සේ අපි ණය දෙන්නා වගේම ඒ පුද්ගලයාව සසර දුක නිවන්න අපි උදව්ව උපකාරය. ඒක දෙවෙනි එක. ඒක අපි දන්නේ ඒ පුද්ගලයාට පින් ඕනද නැද්ද? ගන්න පුළුවන්ද නැද්ද? අපි දන්නේ නැහැ. නමුත් අපි ණය ගෙවන්න ඕන බව 100%ක් අපි දන්නවා. අපි ඒ පුද්ගලයාට අපේ අම්මා නම් තාත්තා නම් නෑදෑයෙක් නම් යාළුවෙක් නම් ගුරුවරයෙක් නම් දෙවියෙක් නම් අපි ණයයි. ඒක ණය ගෙවන්න අනිවාර්යයෙන්ම ඕන ණය ගෙවලා අපි නිදහස් වෙන්න ඕනේ. පළවෙනි කාරණේ අපි නිදහස් වීම, දෙවෙනි කාරණේ ඒ පුද්ගලයාව නිදහස් වීම. ඉතින් මේ පරමාර්ථ දෙකම තේරුම් ගත්ත ගමන් පින්දීමේ පරමාර්ථය වැහිගන්න. අද පින් දෙන්නේ අපි නිදහස් වෙන්නේ නෙමෙයි. අර පුද්ගලයා ආයිදරයක් අපිට කියලා අල්ලලා අනේ මගේ අම්මන් වෙලා තාත්තන් වෙලා උපදින්න මේ පින් අරගෙන හිටියා. එයාට ගැලවෙන්නේ නැහැ, තමන් ගැලවෙන්නේ. ඒක තමයි අද වැරදි පින්.